කොහොමද ඉතින් මගේ යාළුවන්ට? ඉතින් ගොඩාක් දවසකින් වීඩියෝ එකක් අරන් එන්න ඕනි කියලා හිතුණා. ඉතින් අද ඩේ ව්ලොග් එකක් නම් නෙවෙයි අරන් ආවේ. ඉතින් මගේ ළඟ තියෙනවා ලස්සන ලස්සනට පැළ ටිකක්. ඉතින් ඒවා ඔයාලට පෙන්නන්නයි, ඒ වගේම සේල් කරන්න තියෙන පැළ ටිකක් පෙන්නන්නයි ආවේ. ඉතින් ඔයාලට ගන්න පුළුවන් පැළ ටිකක් මං පෙන්නන්නම්. මං මේ දවස්වල සේල් කරන පැළ ටිකක් මං ඔයාලට පෙන්නන්නම් මොනාද කියලා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 071 66 27 680 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. පැළේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මුලින්ම මං සේල් කරන ඉතින් මෙන්න මේ ප්ලාන්ට් එක. මෙන්න මේ පැළ, මෙතන පැළ තියෙනවා තුනක්. ඉතින් මේ පැළ බුෂ් එකම මං දෙනවා රුපියල් 500කට. ඉතින් ඔන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න මේ ප්ලාන්ට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක. මෙතන පැළ තුනක් තියෙනවා. හොඳට සරුවට හැදිච්ච කැලතියා එකක් තමයි ඒක. ඊට පස්සේ මං ළඟ තියෙනවා මෙන්න මෙයා. කොහොමද? ඉතින් පත්‍ර ඉරිලා හැදෙන මෙන්න මේ ලස්සනම ප්ලාන්ට් එක. මෙයා මේ දිගට ගිහින් තියෙන මං පෝච්චිය වටේට ආයෙ එතුවා. ඉතින් මෙන්න මෙයාව ඔයාලට ගන්න පුළුවන් රුපියල් 500කට. එයාගේ මදර් ප්ලාන්ට් එක මං ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ එයාගේ මදර් ප්ලාන්ට් එක. මෙන්න මේ විදිහට පත්‍ර ඉරිලා ලස්සනට හැදෙනවා. ඉතින් මං ඒ පෙන්නපු පැලේ රුපියල් 500යි. ඉතින් මෙන්න මෙයාගේ මෙන්න මේ ලස්සනම ලස්සන බලන්නකො හරි ලස්සනයි නේද? ඉතින් මෙයා තමයි මදර් ප්ලාන්ට් එක. මෙයාගේ පැළ දෙකක් තියෙනවා. මේ තියෙන එක පැළයක්. පේනවනේ. ඉතින් මෙන්න මෙයාව රුපියල් 400කට දෙනවා. ඉතින් මෙන්න මෙයා, එයා වෙරිගේට් වෙලා නෑ ගොඩක්. මෙයාව දෙනවා රුපියල් 300කට. මෙයා තමයි ඒකේ මදර් ප්ලාන්ට් එක. පැලේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්කම මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මෙයාව දෙනවා මම මිනි මොන්ස්ටේරා එකේ මෙන්න මේ වෙරිගේට් වෙච්ච ප්ලාන්ට් එක. මෙයාගේ කට් මුල් තියෙනවා. කට් කරලා ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මෙයාව දෙනවා මම රුපියල් 2000කට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මං ළඟ තියෙනවා ඔයාලට දෙන්න මෙන්න මෙයා ring of fire. Ring of fire මෙන්න මේ ලොකු පැලේ රුපියල් 500කට දෙනවා. මෙන්න මෙයා රුපියල් 500යි. ඊට පස්සේ මං ළඟ ඉන්නවා යෙලෝ ක්‍රොකඩයිල් එක්කෙනෙක්. මෙන්න මේ යෙලෝ ක්‍රොකඩයිල් එක්කෙනා කට් මුල් ඇවිල්ලා තියෙන්නේ රුපියල් 1000යි. ඊට පස්සේ මෙන්න මෙයා මේ පිනාටම් එක්කෙනෙක්. පේනවනේ අර පත්‍ර ඉරිලා හැදෙන මෙන්න මේ පිනාටම් එක්කෙනා දෙනවා. මෙයාව ඉල්ලන්න රුපියල් 350කට දෙනවා. මෙන්න මෙයාව. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලෝ පැළ බලාගෙන යන්න. ලස්සන ලස්සන පැළ ගොඩක් තියෙනවා. ඊට පස්සේ මං ඔයාලට දෙනවා මොකද්ද දෙන්නේ? අපි බලමු සිංගෝනියම් ටිකක්. ලස්සනම ලස්සන සිංගෝනියම් ටිකක් තියෙනවා. ඒ වගේම ඇග්ලොනිමා ගන්නත් පුළුවන්. මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලොනිමා ඔයාලට ගන්න පුළුවන් රුපියල් 350න්. පේනව නේද ලස්සනයි. ලස්සනම ලස්සන මේ ඇග්ලොනිමා එක රුපියල් 350න් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙයා. මෙන්න මේ. ටිකක් ගණන් එක්කෙනෙක් මෙයා. ඉතින් මෙන්න මේ හොඳට හැදිලා තියෙන ප්ලාන්ට් එක ඔයාලට මං දෙනවා රුපියල් 1000කට. ඊට පස්සේ තව එක්කෙනෙක් ඉන්නවා ඇග්ලෝනිමා. මෙන්න මේ පැල දෙකක් තියෙන ලොකුම ලොකු බුෂ් එක. ඉතින් මෙයාවත් දෙනවා මං ඔයාලට. මෙතන පැල දෙකක් තියෙන්නේ. පේනවනේ ලොකුම ලොකු බුෂ් එකක්. මෙයා රුපියල් 350ට දෙනවා. එයාගෙන් දෙකක් ගන්න තියෙනවා. මෙන්න මේ වගේ තව එක්කෙනෙක් ඉන්නවා. එයත් 350යි. ඊට පස්සේ මෙන්න මෙයාගේ පැල තියෙනවා. මෙයාගේ පැලයක් රුපියල් 300න් දෙනවා. මේ පැල දෙකක් තියෙන්නේ. පැලයක් රුපියල් 300න් දෙන්න. මේකේ පැල තියෙනවා තව. ඊට පස්සේ අපි බලමු තව මොන්ස්ටේරා. මේ විදිහට මොන්ස්ටේරා පැල දෙකක් තියෙනවා. මේ පැලේ නම් කෙනෙක් මගෙන් ඉල්ලුවා තියලා තියන්න එයා පස්සේ ගන්නම් කියලා. ඉතින් ඒක එහෙමම තියෙනවා. ඒවා ඊට පස්සේ තව එකක් තියෙනවා. මෙන්න මෙයාව මගෙන් ඉස්සෙල්ලා කලින් කෙනෙක් ඉල්ලලා හිටියේ. ඉතින් එයාව මං තියලා තිබ්බා. ඒ වුණාට එයාගෙන් ප්‍රතිචාරයක් නැති නිසා තමයි මෙන්න මෙයාවත් මං සේල් කරන්නේ. ඉතින් එයාගෙත් කොළ තියෙනවා 1 2 3 4 5 6 7ක්. මේ අලුතෙන් එන දැල්ලත් එක්කන් හතක් තියෙනවා. හොඳට කට් මුල් ඇවිල්ලා තියෙනවා. ඉතින් කට් කරලා ඔන්න නව පැල බෝ කරගන්නත් පුළුවන්. මෙයාව රුපියල් 1200කට දෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මේ ලස්සනම ලස්සන සිංගෝනියම් තියෙනවා. සිංගෝනියම් දෙනවා. ඊට කලින් මං කියන්නම් මෙන්න මෙයාගේ. මෙන්න මේ වගේ පැලයක්. ඔන්න රුපියල් 300කට ගන්න පුළුවන්. චීස් ප්ලාන්ට් එකෙන් පැල ගොඩක් තියෙනවා. ඉතින් පැලයක් 300කට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ සිංගෝනියම්. මෙයාව 300කට දෙනවා. මෙන්න මේ ලස්සනම ලස්සන එක්කෙනා. පේනවනේ මුල් එළියටත් පැනලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙයාව දෙනවා රුපියල් 350න්. තව 300 එක්කෙනෙක් ඉන්නවා. මෙයාවත් 300යි. ලස්සනට එයාලා පාට වෙලා ඉන්නේ. ඊට පස්සේ මෙන්න මෙයා. මෙයාව දෙනවා 350න්. ඊට පස්සේ මෙන්න මෙයා. බලන්නකෝ මෙයා මේ වැල් යන එකක් නෙමේ. මෙයා බුෂ් එකට හැදෙන එකක්. ඉතින් මේකේ තියෙනවා පැල තුනක්. මේ පැල තුනම රුපියල් 400කට දෙනවා. මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මෙයාත් බුෂ් එකක් විදියට හැදෙන්නේ වැල යන එකක් නෙමේ. මෙයාව රුපියල් 350න් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙයා. මෙයාත් වැල යන එකක් නෙමෙයි. මෙයාත් බුෂ් එක විදියට හැදෙන එකක්. වැල යන්නේ නෑ, පඳුරු තමයි හැදෙන්නේ. ඉතින් මෙයාවත් මෙතනත් පැල දෙකක් තියෙනවා. ඒ පැල දෙකම දෙනවා මං රුපියල් 350ට. ඊට පස්සේ මෙන්න මේ යෙලෝ ක්‍රොකඩයිල් එක්කෙනා. මේ ලොකුම ලොකු යෙලෝ ක්‍රොකඩයිල් එක්කෙනා බලන්න ගොඩක්ම ලොකුයි. පත්‍රවල විශාලත්වය බලන්න. මේ බලන්න පත්‍රවල විශාලත්වය. ලොකුම ලොකුයි. මේ කට්මුල් හොඳට ඇවිත් තියෙන්නේ. ඉතින් මෙන්න මෙයාව අවශ්‍ය කෙනෙක් ඉල්ලන්න රුපියල් 5000කට දෙනවා. මේ යෙලෝ ක්‍රොකඩයිල් එක්කෙනාව රුපියල් 5000යි. ඉතින් අවශ්‍ය කෙනෙක් මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මං ළඟ තව තියෙනවා ඇග්ලොනිමා එක්කෙනෙක්. මෙන්න මේ ඇග්ලොනිමා එක්කෙනා ලොකුම ලොකුයි මේ. පේනවනේ. එයාව රුපියල් 500කට දෙනවා. අවශ්‍ය කෙනෙක් මැසේජ් එකක් දාන්න. මෙන්න මෙයාලා, මෙන්න මෙයාව දෙනවා මම රුපියල් 500කට. ඊට පස්සේ මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක. මෙන්න මේ ලොකුම ලොකු ප්ලාන්ට් එක රුපියල් 1000කට දෙනවා. පස්සේ මෙන්න මෙතන මේ බලන්න සිංගෝනියම් එක්කෙනෙක් ඉන්නවා ලස්සනම ලස්සන. එයාව කට් කරලා පැල හදා ගන්න ඕනේ. පේනව නේද මුල්? ඉතින් මෙයාගෙන් පැල හදා ගන්න ඕනේ. පැල හදාගෙන ඔයාලට මම දෙන්නම්. එයා හරිම ලස්සනයි සිංගෝනියම් එක්කෙනා.. ඊට පස්සේ මං අර ඉස්සෙල්ලා අතන පෙන්නපු තව පැළයක් තියෙනවා මේ. එයත් හොඳට වෙරිගේට් වෙලා තියෙන්නේ. එයාවත් රුපියල් 400කට දෙනවා මං. අවශ්‍ය කෙනෙක් මැසේජ් එකක් දාන්න. මෙන්න මෙයා. මෙයාව නම් සේල් කරන්නේ නෑ. මගේ පැළ තව ආනට අලුතෙන් එකතු කරගත්ත එක්කෙනෙක් තමයි මේ ඉන්නේ. ඉතින් මෙයාව මං ගත්තේ රුපියල් 500කට. ඉතින් එයාලගෙන් පැළ බෝ කරගෙන මං ඔයාලට දෙන්නම්. දැනට එයාගේ මෙයා විතරයි ඉන්නේ මං ළඟ. ඉතින් ඔහොම තමයි අද ඔය විදිහට තමා අද ප්ලාන්ට් සේල් එක. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පැලේ මං සේල් කරනවා කියලා දාපු මිල ගණන් එක්ක දාපු පැළවල ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක 071 66 27 680 කියන නම්බර් එකට මැසේජ් එකක් දාන්න WhatsApp එකට ෆොටෝ එකත් එක්ක. එතකොට මං ඔයාලට ඉතින් ඒවා කලින් කවුරුත් ගත්තේ නැත්තම් ඔයාලට මං ඒවා දෙන්නම්. එහෙනම් අදට මං ගිහින් එන්නම්. තවත් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. මේ වගේ ලස්සනම ලස්සන මල් බලන්න ආසයි නම් ඔයාලට දිගටම මං වීඩියෝ අරන් එන්නම්. ඉතින් කමෙන්ට් එකක් දාගෙන මැසේජ් එකක් දාගෙන යන්න. ගිහින් එන්නම් අදට හැමෝටම සුබ දවසක්. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.